අයිබෝන් ICT චාමර YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මම Excel ගැන කෙටි වීඩියෝ එකක් කරන්න ආවේ. මේකෙදි මම සූත්‍ර ගැන, ශ්‍රිත ගැන ඉතාම ඉක්මනින් කෙටියෙන් ඔයගොල්ලන්ට කියලා දෙනවා Excel වලින් කොහොමද වැඩ කරන්න කියලා. වැඩ ආරම්භ කරලා අපි යම්තාක් දුරට වැඩ කරගන්නේ කොහොමද කියලා මම මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. හරි, අපි බලමු Excel open කරගන්නේ කොහොමද කියලා. මම Excel open කරගෙන ඉන්නේ. start button එක උඩට ගිහින් click කරලා එතනින් all programs Microsoft Office වල Excel Microsoft Office වල Excel උඩ click කරලා අපිට Excel ගන්න පුළුවන්. ඒ වගේම Excel ගන්න පුළුවන් තව shortcut එකක් තියෙනවා. keyboard එකෙන් Windows button එකත් එක්ක අපි R press කරනවා. press කරාට පස්සේ මෙන්න මේ වගේ run dialog box එක එනවා. මේකේ අපි run window එක මේකේ අපි Excel කියලා type කරලා දෙවි මම ආපහු type කරන්න. Excel කියලා type කරලා enter key එක එහෙම නැත්නම් OK button එක උඩ click කරනවා. එතකොට අපිට Excel workbook එකක් විවෘත කරගන්න පුළුවන්. මේ එහෙම ගත්ත workbook එකක් මම මේකේ zoom control එක උඩට ගිහිල්ලා click කරලා ඔක්ෂුට ලොකු කරගන්න ඕගලන්ට හොඳට පේන්න පුළුවන් වෙන්න. ඊළඟට මේකේ තීරු පේලි වලින් තමයි මේක සමන්විත වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ තීරු columns කියලා අපි කියනවා. ඉංග්‍රීසි අක්ෂර වලින් තමයි ඒවා නම් කරලා තියෙන්නේ. මේ තියෙන්නේ පේලි rows කියලා අපි කියනවා. numbers වලින් තමයි ඒවා නම් කරලා තියෙන්නේ. එතකොට පේලියක් සහ තීරුවක් ඡේදනය වෙන තැන තමයි අපි කෝෂයක් කියලා කියන්නේ. අපි මොකක් හෝ කෝෂයක් උඩ ක්ලික් කරාම ඒක තමයි ඒ වෙලාවේ සක්‍රිය කෝෂය, ඇක්ටිව් සෙල් එක. මේ ඇක්ටිව් සෙල් එක තමයි මේ විදිහට කළු පාට බ්ලැක් බෝඩ් එකකින් අපිට පෙන්වන්නේ. ඊළඟට ඉක්මන් ප්‍රවේශ මෙවලම් තීරුව අපේ quick access toolbar එක තියෙනවා. ඒක අපිට අවශ්‍ය නම් රිබන් එක උඩින් දා ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ අපේ රිබන් එක. රිබන් එක tabs වලට වෙන් කරලා තියෙනවා. එක එක tabs වලින් විවිධ දේවල් කරගන්න පුළුවන් වෙන විදිහට කැටගරයිස් කරලා තියෙනවා. ඊළඟට අපේ name box එක අපි ක්ලික් කරන ඕනම කෝෂයක කෝෂ ලිපිනේ එහෙම නැත්නම් cell address එක මෙතන අපිට පෙන්නනවා. අපි cell address එක භාවිත කරලා තමයි Excel එකේ ගොඩාක් වැඩ කරගෙන යන්නේ ඉස්සරහට. ඊළඟට මෙන්න මෙතන අපිට පෙන්නනවා අපි මේ කෝෂයේ අන්තර්ගත කරන්නේ මොනවද? සූත්‍රයක්ද, ශ්‍රිතයක්ද, සාමාන්‍ය අගයන්ද, අකුරුද, ඒ සියල්ල අපිට මෙන්න මෙතන පෙන්නනවා. හරි. මම පටන් ගන්නවා පුංචි දෙයක් කරන්න. ඒකේදී මම කරන්නේ ළමයි 5 දෙනෙකුගේ විෂයන් 5ක ලකුණු වල සාමාන්‍ය විශාලම ලකුණු, කුඩාම ලකුණු, ළමයි කී දෙනෙක් සහභාගී වෙලා තියෙනවද, මුල් ලකුණු ප්‍රමාණය වගේ දේවල් ඕගලන්ට සූත්‍ර සහ ශ්‍රිත භාවිතයෙන් හදන හැටි කියලා දෙන්න. මුලින්ම මම ළමයි 5 දෙනාගේ නම් දාගන්න name කියලා තීරුවක් ගන්නවා. ඊට පස්සේ මට tab එක press කරාම ඊළඟ එකට යන්න පුළුවන්. මම දානවා subject 1 කියලා. subject 2 subject 3 sub 4 sub 5. හරි, මෙන්න මේ ටික තමයි subject ටික. ඊළඟට මම මෙතන name එකක් දානවා. අපි පුරුදු වෙන්න ඕනේ Excel එකක්. අපි මෙන්න මේ පැත්තට තමයි පුරවන්නේ. මේ පැත්තට පේලියක් විදිහට මෙන්න මෙහෙම පුරවගෙන යන්නේ නැහැ. අපි මෙහෙම fill කරන්නේ නැහැ. ඊළඟට මට මේක චුට්ටක් select කරලා මේකට style එකක් දා ගන්න ඕනේ, header ටිකක්. එතකොට මට අවශ්‍ය කෝෂ පරාසය කෝෂ ටික මම මේ විදිහට select කරනවා. මම තවත් දෙයක් මේක කියන්නම්. කෝෂ පරාසයක් කියන්නේ එක්ක මේ අතර කෝෂ ටිකක් නැත්නම් මේ අතර කෝෂ ටිකක්. ඒ කෝෂ පරාසය ආරම්භක කෝෂයේ සිට අවසාන කෝෂය වෙනකන් කිව්වට පස්සේ අපිට අල්ල ගන්න පුළුවන් මේ ටික තමයි කෝෂ පරාසය. නැත්නම් මෙන්න මෙහෙම කෝෂ ටිකක් වෙන්නත් පුළුවන්. මෙතන ඉඳන් මෙතෙන්ට වෙනකන් තමයි මේක ආරම්භය, මේක අවසානය. ඒ අතරට අහු වෙන සියලුම කෝෂ ටික මේ කෝෂ පරාසයට අයිති. එතකොට මේ කෝෂ පරාසය මේ විදිහට අපි කරගෙන යනකොට අපිට මෙන්න මේ කෝෂ පරාසයට වර්ණ ටිකක් දාන්න අවශ්‍ය වෙනවා. මම මේ කෝෂ පරාසය මෙහෙම සිලෙක්ට් කරලා මෙන්න මෙතනින් fill color එකෙන් මම පසුබිම් වර්ණයක් යොදා ගන්නවා. මේ පසුබිම් වර්ණය එකින් එකට උනත් කෝෂෙන් කෝෂයට උනත් මාරු කරන්න පුළුවන්, පේලියට එකපාර දෙන්නත් පුළුවන්. හරි, මම මේකට මෙහෙම වෙනත් වර්ණයක් දා ගන්නවා. අපි කැමති වර්ණයක් අපිට දාගන්න පුළුවන් ඒක වෙනුවට. ඊළඟට මට මේ අකුරු වලට යම්කිසි ස්ටයිල් එකක් දෙන්න අවශ්‍ය නම් මෙතනින් අපි ස්ටයිල්ස් කරන්න පුළුවන්. ෆොන්ට් එකෙන් අපි සිංහල අවශ්‍ය නම් සිංහල, ඉංග්‍රීසි අවශ්‍ය නම් ඉංග්‍රීසි. ඒ විදිහට අපිට ස්ටයිල් කරන්න පුළුවන්. මම මෙතනින් ඉංග්‍රීසි අකුරු වර්ගයක් තෝරලා දෙනවා. ඔය විදිහට. ඊළඟට මේකේ size එක අඩු වැඩි කරන්න පුළුවන්. මෙතනිනුත් අඩු වැඩි කරන්න පුළුවන් අපිට. මෙතනිනුත් අඩු වැඩි කරන්න පුළුවන්. හරි. bold italic underline කරන්න පුළුවන්. අවශ්‍ය නැත්නම් ඒව ඉවත් කරන්නත් පුළුවන්. ඊළඟට මට මෙන්න මේ පේලිය එක්ක තව පහලට ඕනේ පේලි 5.
මම මේ පේලි පහක් සිලෙක්ට් කරගන්නවා 6 වෙනකම්. මම මේ ටිකටම බෝඩර් එකක් දාගන්නවා මෙන්න මෙතනින්. all borders ගිහිල්ලා. එතකොට මම ළමයින්ගේ නම් ටික ලකුණු ටිකට බෝඩර්ස් එක විදියට තියෙනවා. හරි. මම නම් ටිකක් දාගෙන යනවා. ලකුණු ටිකකුත් එක්ක. ඔයගොල්ලෝ බලන්න අපි අකුරු ටයිප් කරොත් Excel කෝෂ එක වම් පැත්තට align වෙනවා. සංඛ්‍යාවක් ටයිප් කරොත් එක දකුණු පැත්තට align වෙනවා. ඒක Excel වල විශේෂ ලක්ෂණයක්. මම දාගත්තා විෂයන් පහට ලකුණු ළමයි 5 දෙනෙකුට. හරි. දැන් මට මෙන්න මේ පේලි ටික මෙන්න මේ පේලි පහත් වර්ණ ගන්නන්න ඕනේ. මම මෙතනින් එකටත් වර්ණයක් දා ගන්නවා. මේ ටිකටත් මම වර්ණයක් දා ගන්නවා මෙතනින්. වෙන වෙන වර්ණ දාගන්න පොඩ්ඩක් අලංකාර වෙන්න අවශ්‍ය නිසා මම මේ ඔයගලන්ට වැඩිපුර පෙන්වන්නත් ඕන නිසා දාන්නේ. ඔය විදිහට වර්ණ දාගත්තා. ඊළඟට තවත් දෙයක් මට කියන්න ඕනේ. මෙන්න මෙතන එහෙම නැත්නම් මේ කෝෂ ඕනම එකක මෙතනින් කියන්නේ කෝෂයේ උඩටම වෙන්න අකුරු ටික තියෙන්න ඕනි කියන එක. මම මෙතනින් මට ඕනනම් පේලිය ලොකු කරගන්න පුළුවන් මෙන්න මෙහෙම. මෙහෙම වෙච්ච වෙලාවක මේ පහළම තමයි අකුරු ටික තියෙන්නේ. මෙන්න මෙතනින් පුළුවන් ඒක උඩට කරන්න. මෙතනින් පුළුවන් ඒක උසින් මැද මට්ටමට ගේන්න. මෙතන පහළ මට්ටමට. මෙතනින් කියන්නේ වම මැද දකුණ කියන එක. හරි. මෙතන මම මැද තියා ගන්නවා. මෙතනිනුත් මම මැද තියා ගන්නවා. සාමාන්‍යයෙන් මේ විදිහට තමයි තියෙන්නේ. මෙන්න මෙතනින් ඔරියන්ටේෂන් එකෙන් අපිට පුළුවන් ඇන්ගල් කරගන්න විවිධ විදිහට. අපිට එක එක වෙලාවට එක එක විදිහට අවශ්‍ය වෙනවා. කෝෂය ඇතුලේ අකුරු විවිධ විදිහට අපිට තියාගන්න පුළුවන්. හරි. සාමාන්‍යයෙන් කලින් තීච්ච විදිහට මම තියාගත්ත ඊට මදි වෙන අවස්ථාවට අපිට උඩට හරවල වගේ තියාගන්න පුළුවන්. හරි. දැන් මට මෙතනට ගන්න ඕනේ ටෝටල් එක. මේ ළමයි ඔක්කොගෙම එකතුව. ළමයි ඔක්කොගෙම ලකුණු වල එකතුව. මම එක ළමයෙකුගේ ලකුණු වල එකතුව හදනවා සූත්‍රයකින්. සූත්‍රයක් කියන්නේ අපි ගණිතමය මෙහෙවන භාවිත කළ තමයි එතනදී ගණනය කිරීම කරන්නේ. මේ සූත්‍රයේදී මම භාවිත කරන්නේ කෝෂ ලිපින. හේතුව තමයි කෝෂ ලිපින භාවිත කරාට පස්සේ මේ කෝෂය තුල තියෙන අගයන් සැරින් සැරට වෙනස් වුණත් කිසිදු ගැටලුවක් නැහැ. ඒ වෙලාවට තියෙන අගයට අනුව සූත්‍රයෙන් පිළිතුරු ලැබෙනවා. කෝෂ ලිපින භාවිත නොකර මෙතන තියෙන අගයන් වලින් අපි සුළු කිරීම සිද්ධ කරොත් සූත්‍රයක් ලියුවොත් මේ අගයන් වෙනස් වෙද්දී මෙතන පිළිතුර වෙනස් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් මතක තියාගන්න අවශ්‍යම දෙයක් තමයි සූත්‍රයක් කෝෂිතයක් ලියනවා නම් පළවෙනියෙන්ම අපි කරන්න ඕනේ සමාන ලකුණ දාන එක. ලියන්න අවශ්‍ය කෝෂයේ උඩ ක්ලික් කරලා සමාන ලකුණ දාන එක. එතකොට මෙන්න මෙතන දැක්කද සමාන ලකුණ වැටෙනවා. මේ අනිත් කෝෂවලත් ඒ විදිහටම වැටෙනවා. හරි. ඒ කෝෂවල අන්තර්ගතය තමයි වැටෙන්නේ මෙතන. මෙතන ටෝටල් එක ගන්න යන්නේ මම කමල්ගේ සමාන ලකුණ දානවා. දාලා මට ඕනේ මේ sub 1 ඉඳලා sub 5 වෙනකන් ලකුණු වල එකතුව ගන්න. මම මුලින් ලකුණු ටික එකතු කරන්න. ඔයගලන්ට වෙනස පෙන්වන්න 25 එකතු කිරීම, 85 එකතු කිරීම, 75 එකතු කිරීම, 56 එකතු කිරීම, 63. මේ ටික ටයිප් කරලා මම එන්ටර් කී එක ප්‍රෙස් කරනවා. එතකොට මේක එකතු වෙනවා. හරි. මම ඊළඟ කෝෂය ඔයගලන්ට පෙන්වන්නම්. මේකේ සූත්‍රයක් විදිහට අපි මේ කෝෂ ලිපින වලින් ලියනවා නම් සමානයි. මට ඕන නම් මෙතන ක්ලික් කරන්න පුළුවන්. හරි. එතකොට ඒ කෝෂ ලිපිනේ මෙතෙන්ට එනවා. එකතු කිරීම ඕන නම් මට අතින් දාන්නත් පුළුවන්. ඊළඟ කෝෂයේ නම C තීරුවේ 2 එක. මේක C2. කැපිටල් සිම්පල් ප්‍රශ්නයක් නෑ ලියද්දි. හරි. මම ඊළඟට ක්ලික් කරලා ගන්නවා. මේක. දැන් මම එන්ටර් කී එක ප්‍රෙස් කරනවා. දෙකේම ලකුණු වල එකතුව සමානයි. හැබැයි මම මෙන්න මේක මේ 25 මාරු කරනවා 75 බවට. මාරු කරලා එන්ටර් කී එක ප්‍රෙස් කරපු ගමන් මෙතන 304යි මෙතන 354 වුණා. තව 50කින් ලකුණු ප්‍රමාණය වැඩි වුණා. හැබැයි මෙයා ගාව තාම තියෙන්නේ 25යි එකතුව. අන්න ඒක නිසායි අපි මේ විදිහට අගයන් එකතු කරන්නේ නැතුව කෝෂ ලිපින වලින් එකතුව ගන්න try කරන්නේ. හරි. දැන් මම මෙන්න මේ පෙළිය කෙලින්මයි ඉවත් කරලා මේ තීරුව ඉවත් කරලා මෙන්න මේ තීරුව ගාවට එනවා. ඉවත් කරන්න අවශ්‍ය නම් තීරුව උඩින් ක්ලික් කරා, right ක්ලික් කරා, delete. මේ තීරුව මෙතෙන්ට ආවා. මම මෙතන total කියලා
ටයිප් කරනවා. හරි. දැන් අපි එකක ලකුණු හොයාගත්තා. කෝෂ ලිපින වලින් එකතු කරලා. එකක් හොයාගත්තාම ඒ විදිහටම නම් 15 වෙන්නේ. ඒ කියන්නේ මේ ඉන්න පේලියෙම මේ එකතුව දාපු පේලියේ B2 C2 D2 E2 F2 විදිහට එකතු ආවනම් ඊළඟ පේලියේ එන්න ඕනේ B3 C3 D3 F E3 F3 විදිහට. එකම රටාවක් යන්නේ. අන්න ඒක නිසා මට පුළුවන් මෙන්න මේ පිරහුම් හැන්ඩල් එක. මේ කෝෂයේ යට තියෙනවා කොටුවක් වගේ. එතෙන්ට මවුස් එක ගෙනිච්චාම මෙන්න මේ වගේ එනවා. එකතු කිරීම ලකුණක් වගේ. ඒ වෙලාවට අපි මවුස් එක ඩ්‍රැග් කරනවා අපිට අවශ්‍ය කෝෂ පරාසයත් එක්ක. දැන් මේ හැම එකේම එකතුව තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. මේ විදිහට පරිලක්ෂ ගාණක් වුණත් එකම රටාවකින් අපිට එකතුව ගන්න පුළුවන්. හරි. ඊළඟට මට ගන්න අවශ්‍යයි සාමාන්‍ය අගය. average. average එක ගන්න මට ශ්‍රිතයක් තියෙනවා සමානයි average කියලා ලියලා මට කෝෂ පරාසය දෙන්න පුළුවන්. හරි. එහෙමත් නැත්නම් මට පුළුවන් ශ්‍රිත ගැන මම තාම කියපු නැති නිසා මේ ටිකේ එකතුව පහෙන් බෙදන්න. එහෙනම් මේ ටිකේ එකතුව මෙන්න මේ කෝෂයේ තියෙනවා. නැත්නම් කෝෂ ටිකම එකතු කරනවා අපි සමානයි. මම මෙන්න මේ කෝෂයෙන් ගන්නෙ මේක බෙදීම 5. 70.8. මම මේක අදිනවා. හැම එකේම සාමාන්‍ය අගය ඇවිල්ලා තියෙනවා. මම දැන් මේ ටෝටල් එක ගන්න හදනවා. මම දන්න ශ්‍රිතය. මොකද්ද සම්? කෝෂ පරාසයක එකතුව ගන්න පුළුවන් ශ්‍රිතය. මම සම් එකෙන් ගන්නවා. කොහොමද ලියන්නේ? සමානයි සම් වරහන් ඇතුලේ ලකුණු වල පළවෙනි එක පටන් ගන්න B2 වලින් ඉවර වෙන්නේ F2 වලින්. එහෙනම් පටන් ගන්න B2 ඉවර වෙන්නේ F2. 354යි. මේක මෙතෙන්ට අදිනවා. එච්චරයි කරන්නේ ලකුණු ටික සාමාන්‍යයි. average එක. සමානයි average කෝෂ පරාසය B2 වල ඉඳලා F2 වෙනකන් enter key එක press කරා. ඒ average එකමයි පහළට ඇත්තා. කෝෂයක් හෝ සූත්‍ර මේ ශ්‍රිතයක් මේ ආකාරයෙන් අපිට පිටපත් කරගන්න පුළුවන්. මම පොඩි කරා පේන්න. ඊළඟට මෙන්න මේ වගේ අකුරු කැපිලා වගේ යන වෙලාවක් වුණොත් ඔයගලන්ට මෙන්න මෙහෙම ඇදලා ඒක හදා ගන්න පුළුවන්. ඊළඟට මට ඕනේ max එක මේ හැම ළමයාගෙම වැඩිම ලකුණු ප්‍රමාණය මම මෙතෙන්ට ගන්නවා සමානයි max එක හොයන්න අවශ්‍ය කෝෂ පරාසය B2 වල ඉඳලා F2 වල. සූපහ තමයි මෙයාගේ වැඩිම. මෙයාගේ 85, මෙයාගේ 58, මෙයාගේ 78, මෙයාගේ 77. අපිට ඕන නම් මෙතෙන්දිත් සම් ගන්න පුළුවන්. සම් නෙමෙයි max එක. ළමයි 5 දෙනාගේම වැඩිම ලකුණු මොනවද max එක මේ subject 1 එකට. එතකොට B2 වල ඉඳලා B6 වෙනකම්. B6. වැඩිම 78. එතකොට මෙන්න මේ විෂයන් පහේම වැඩිම ලකුණ කාගේද කියලා මොකද්ද කියලා හොයන්න මේ පැත්තට මේක ඩ්‍රැග් කරා නම් හැම අපි දුන්න කෝෂ පරාසය ඇතුලේ වැඩිම ලකුණු ටික එයා අරගෙන දෙනවා. මේකෙන් ওই විදියට. හරි. මම ඒවට වර්ණ ගන්නවල තියන්න අපිට පැහැදිලි නිසා. ඊළඟට මට අවශ්‍යයි මින් එක හොයාගන්න හැම ළමයාගේම අඩුම ලකුණු ප්‍රමාණය සමානයි මින් වරහන් ඇතුලේ B2 වල ඉඳලා F2 වෙනකන් 56 අඩුම පහළට ඇද්දා හැමෝගෙම අඩුම ලකුණු ටික එනවා. මෙතෙන්දී එක අවශ්‍ය වෙනවා නම් මින් එක සමානයි මින් B2 වල ඉඳලා මෙතන ඉඳන් මෙතෙන්ට එන ගන්න B6 එකක හෙව්වා අනිත් පැත්තට ඇද්දා. ඊළඟට මට අවශ්‍යයි මෙන්න මේ තැන් වලටත් අපිට දාගන්න ඕනේ බෝඩර්ස්. මම බෝඩර් එක දාගන්නවා. මේ ටිකටත් මම සිලෙක්ට් කරලා බෝඩර් එක දාගන්න. ඊළඟට මට අවශ්‍යයි ළමයි කී දෙනෙක් සහභාගී වුණාද කියලා දැනගන්න. කවුන්ට් එක විභාගෙට ළමයි කී දෙනෙක් සහභාගී වුණාද? මේ කවුන්ට් කියන ෆන්ක්ෂන් එක අපි ඒකට භාවිත කරනවා. එක තීරුවක එක විෂයකට ළමයි කී දෙනෙක් සහභාගී වුණාද? ඒ
මම දෙන කෝෂ පරාසය ඇතුලේ සංඛ්‍යා තියෙන කෝෂ ගණන් කරලා කියන්න පුළුවන් කවුන්ට් එකට. B2 වල ඉඳලා B6 වෙනකම්. එයා කියනවා 5යි. මම එක තැනක හරි මෙතන AB කියලා දානවා absent කියලා. එතකොට එයා 4ක් විදිහට වෙනස් වෙනවා. කවුන්ට් එකට ගණන් කරන්න පුළුවන් අපි දෙන කෝෂ පරාසය ඇතුලේ සංඛ්‍යා තියෙන කෝෂ කීයක් තියෙනවද කියන එක විතරයි. මේ තැන්වල එකතුව වෙනස් වෙච්ච නිසා තමයි මේ විදිහට උනේ. මොකද මේක මම අතින්නේ හැදුවේ. ඒක නිසා. මේවට කිසිම ප්‍රශ්නයක් උනේ නැහැ. මේ අතින් කෝෂ ලිපින දාලා දෙනකොට තමයි මෙන්න මේ අවුල අපිට ආවේ. ශ්‍රිත ඇතුලේ ලියනකොට ඒ ප්‍රශ්නය අපිට ආවේ නැහැ. මොකද එකතු කරන්න යනකොට මේක හැර තමයි ශ්‍රිත විදිහට එකතු කරන්නේ. මෙහෙම කරන්න යනකොට අපි සාමාන්‍යයෙන් සූත්‍ර ලියන්න යනකොට එයා මෙතන අක්ෂර ටිකත් එකතුවට ගන්න බලනවා. මම මෙතනට ලකුණු ටිකක් දානවා. එතකොට වෙනස් වෙනවා. ඊළඟට කවුන්ටා කියලා ෆන්ක්ෂන් එකක් තියෙනවා. කවුන්ටා එකෙන් කරන්නේ අපි දෙන කෝෂ පරාසය කුමන හෝ අගයක් අකුරක් හෝ සංඛ්‍යාවක් හෝ කුමන හෝ දත්තයක් තියෙනවා නම් එයා ඒක එකක් විදියට සලකනවා. සමානයි කවුන්ට් A කියනවා කවුන්ට් A කියනවා. කැමති විදිහකට කියන්න පුළුවන්. සිම්පල් උනත් ප්‍රශ්නයක් නෑ. ඒත් 5යි මම මෙතන AB කරොත් ඒත් එයා 5 වෙනවා. මොකද එයා 1 2 3 4 5 කියලා කෝෂ පහම එයාට අහු වෙනවා. මෙයාට අහු වෙන්නේ නැහැ. ඒක හරි. මම මේක විදියට දාලා තියෙනවා. ඊළඟට මට මේ ටිකට අදාළව මේ ප්‍රස්තාරයක් ගන්න අවශ්‍ය නම් මම මේ ලකුණු ටිකයි නම් ටිකයි විතරක් සිලෙක්ට් කරගන්නවා. ඉන්සර්ට් යනවා. කොලම් එකකින් මම කැමති ප්‍රස්තාරයක් ගන්න තෝරගන්න. ඔය විදියට. ප්‍රස්තාරය මට අරගන්න පුළුවන්. මේ ප්‍රස්තාරය මෙතන නැතුව වෙන ෂීට් එකකට ගන්න අවශ්‍ය නම් ප්‍රස්තාරය උඩ ක්ලික් කරා ඩිසයින් එනවා අපිට chart tools වල move chart ගිහිල්ලා new sheet එකක් තෝරනවා. ඒ sheet එකට මට නමක් දාගන්න පුළුවන් කැමති නම් student details කියලා. මම එතන ක්ලික් කරලා එතකොට ප්‍රස්තාරයකට යනවා. අනිත් sheet එකේ මම කරපු වැඩ ටික තියෙනවා. මේ ඕනම sheet එකක් ඕගොල්ලන්ට rename කරන්න පුළුවන්. මෙතන double click කරලා එහෙම නැත්නම් මෙතන right click කරලා rename ගිහිල්ලා අපි කැමති නමක් මේ sheet එකට දාගන්න පුළුවන්. ඊළඟට මේකට අපිට කලර් එකක් දෙන්න පුළුවන්. මෙතන right click කරා tab color ගිහලා අපි කලර් එකක් දෙනවා. වෙන තැනකට වෙන tab එකක ඉන්නකොට මෙතන colors අපිට පෙන්නනවා. මේ කැමති තැනකට අපිට කලර් එකක් දාගන්න පුළුවන්. වෙන tab එකක ඉන්නකොට තමයි අපිට ඒක පෙන්වන්න පටන් ගන්නෙ. ඊළඟට මේකට මාතෘකාවක් මම තාම දාගෙන නැහැ. මාතෘකාවක් මට දාන්න ඕනේ. ඒක දාන්න වෙන්නේ මීට වඩා උඩට. එතකොට පළවෙනි පේලියට වඩා උඩින්. මම පළවෙනි පේලිය උඩ ක්ලික් කරලා right click කරනවා. insert. එහෙම මට ගන්නත් පුළුවන්. නැත්තම් මම මෙතන ක්ලික් කරනවා. මෙතන පළවෙනි පේලිය තිබුණේ. මෙතන ක්ලික් කළා මම insert උඩ ක්ලික් කරනවා. එතකොට මට පේලියක් එනවා. මේ පේලිය කොටු විදිහට තියෙන්නේ. මට මේක තනි එකක් කරගන්න ඕනේ. merge කරගන්න අවශ්‍යයි. මට මේක තනි කෝෂයක් කරගන්න. මම මේ කෝෂ ටික සියල්ලම select කරලා මෙතනින් merge and center කරනවා. මෙන්න මෙතන. එතකොට මම මාතෘකාවක් type කරනවා. students. මේ විදිහට මේක මම ඇදලා පොඩ්ඩක් පල්ලෙහාට අරගන්නවා. මාතෘකාව මම උඩ මැදට කරගන්නවා අකුරු ටික. අකුරු වර්ගයක් මට වෙනස් කරගන්න පුළුවන් කැමති විදිහට. වර්ණයකුත් අපි දාගන්නවා. හරි. ඔන්න ඔය විදිහට අපිට වර්ණ දාලා අකුරු වර්ග වෙනස් කරලා එහෙම නැත්නම් අපි කැමති ස්ටයිල්ස් ටිකක් අපිට දාගෙන මේ විදිහට අපිට Excel භාවිත කරලා ගණනය කිරීම කරන්න පුළුවන්. එතකොට මේ ගණනය කිරීම වලින් අපිට තීරණ ගන්න භාවිත කරන්න පුළුවන්. ඇනලිසිස් වලට භාවිත කරන්න පුළුවන්. මෙන්න මේ ටික සරලව Excel ගැන මම ඉක්මනට කියා දෙන්න අවශ්‍ය නිසා කරේ. තවත් වීඩියෝස් කීපයක් මම දාන්න බලාපොරොත්තු වෙනවා. අපි මේ වීඩියෝ එක දින නැවත හම්බ වෙමු. අපේ YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් subscribe කරන්න. bell icon එක උඩ click කරන්න. notifications ලබා ගන්න පුළුවන් ඔයගලන්ට. එතකොට හරි. අපි අදට නවත්තමු එහෙනම්.